කිලිනොච්චියට කිලෝමීටර් 15ක් මෑතින් පිහිටි LTTE Thunukkai බලකොටුවේ ප්‍රධාන දොරටුව වූ කල්විලාන් ගම්මානය ඉකුත්දා අත්පත් කරගත් යුද හමුදාව එහි ආරක්ෂක බැමි බිඳ හෙළමින් දැන් තුනුක්කාය දෙසට ආසන්න වී තිබෙනවා. කල්විලාන් ගම්මානයේ මෙම අතිශය උපක්‍රමික වැදගත්කම නිසා LTTE එය රැක ගැනීමට උපරිම ශක්තිය යෙදූ බවයි හමුදාව පවසන්නේ. මෙම ගම්මානයේ ඉතා ශක්තිමත් බංකර සහ ගැඹුරු යුදගල් සහිත පස් බැම්මකින් සමන්විත පවුරක් සහ මරගුල් යොදවමින් දැඩි ආරක්ෂාවක් යොදවා තිබුණා. 57 වන සේනාංකයේ 572 බලසේනාව යටතේ 7 වන සහ 8 වන ශ්‍රී ලංකා පාබල හමුදා සෙබළුන් විසින් උපක්‍රමශීලීව ත්‍රස්තවාදීන් නොමග යමින් ත්‍රස්තවාදීන්ට විශාල හානි සිදු කරමින් අත්පත් කර ගැනීමට කටයුතු යෙදුවා. කල්විලාන් මුදා ගැනීමේදී ශ්‍රී ලංකා ගුවන් හමුදාවද යුද හමුදාවට විශාල සහායක් ලබා දී තිබෙනවා. මේ දැක්වෙන්නේ ගුවන් ප්‍රහාරයක් එල්ල වූ ස්ථානයක සලකුණුයි. කල්විලාන් පාසල කල්විලාන් ප්‍රේක්ෂක මධ්‍යස්ථානය ඇතුළු මෙම ප්‍රදේශය LTTE නායකයන්ගේ මෙහෙයුම් මධ්‍යස්ථානය ලෙස ක්‍රියාත්මක වී තිබෙනවා. තුනුක්කායි වෙල්ලම්කුලම් මාර්ගයේ තුනුක්කායි සැපයුම් මධ්‍යස්ථානයද කල්විලාන් ගම්මානයයි. මේ නිසා තුනුක්කායි යැපීම් සිදු වූයේ කල්විලාන් මත බවයි හමුදාව පෙන්වා දෙන්නේ. උන් 6 වතාවක් පැමිණියා මේ ප්‍රදේශය නැවත අල්ලා ගැනීමට. ඒ සියලුම අවස්ථාවලදී අපේ සෙබළුන් එක අඟලක් හෝ පස්සට එන්නේ නැතුව ඒ ආපු සියලුම ත්‍රස්තවාදීන්ට දැඩි ප්‍රහාර එල්ල කරලා ඔවුන්ව මරා දැමීමට හෝ තුවාල කිරීමට අපිට හැකියාව ලැබුණා. ඒ වගේම ඒ ගැම්මෙන් තමයි අද තුනුක්කායි ආසන්නයට ගිහිලත් අපේ සෙබළුන්ට මේ ත්‍රස්තවාදීන්ට දැඩි ලෙස ප්‍රහාර එල්ල කිරීමට හැකියාව ලැබිලා තියෙන්නේ.